Hi boys, ඉතින් welcome to my YouTube channel. ඉතින් ඔන්න රොබට් ගේමින් ආවා. ඉවෙන්ට් එකක් කවර් කරන වීඩියෝ එකක් අරගෙන. ඉතින් අපි යන් වීඩියෝ එකට ඉතින් ටොප් අප් කරගන්න ඕනේ. ඉතින් බොයිස් වීඩියෝ එකට යන්න කලින් පුංචි දෙයක් කියන්න තියෙනවා. ඉතින් මං කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා මගේ YouTube channel එකේ නොවැම්බර් 6 වෙනිදා, හරිද? නොවැම්බර් 6 වෙනිදා ඔයගොල්ලන්ට ගිව් අවේ වීඩියෝ එකක් දෙනවා කියලා. ඉතින් ඒ ගිව් අවේ එක වීඩියෝ එක හෙට හරියටම මම දෙනවා රෑට, හරිද? Oh my God! Wow! රෑ අටෙන් පස්සේ මං හෙට හරියටම දෙනවා. ඉතින් ඒ ගෲප් එකට මං තමයි, ගෲප් එකට තමයි මං මේ ID password එක දාන්නේ. ඉතින් ඔයගොල්ලෝ ගෲප් එකට ජොයින් වෙලා නැත්නම් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මගේ WhatsApp number එක. ඉතින් WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. ඉතින් මේ ගෲප් එකට ජොයින් කරවන්න කියලා. ඉතින් මං ගෲප් එකට ජොයින් කරනවා. ඉතින් ගෲප් එකට හෙට හරියටම අටයි අට, අට පහු වුණාම මං වෙලාවක් දානවා. ඉතින් ඒ වෙලාවට හරියටම මං ID password දානවා. 1 weekly giveaway custom එකට සෙට් වෙන්න පුළුවන් ඕගොල්ලන්ට ඒ වෙලෙට. ඉතින් මං කිව්ව විදිහටම මං වැඩේ කරනවා. ඉතින් කොල්ල සෙට් එක එකතු වෙන්න මේක බලන කට්ටිය. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ ඉවෙන්ට් එකක් කවර් කරන. ඉතින් මං ඉතින් මේ දවස් ටිකේ නිකන් ඉන්න වෙලාවෙත් නිකන් ජෙම් එකතු කර කර ඉවෝ වොලට් එක කරකවලා තියෙනවා. ඉතින් කරකිව්ව වෙලාවේ මගේ ලක් එක 46කට ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි බලමු තව එක ස්පින් එක දෙන්න තියෙන්නේ. අපි බලමු මේකෙන් මොකක් වදීද, කීයක් වදීද, මොන ගන් එකද එන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් අපි යන් ඉන්ට්‍රෝ එකට. හරි බොයිස්, ඉතින් අපි යන් ටොප් අප් පාර එක දාන්න. ඉතින් ජෙම් අටෙන් කරකවන්න බෑ ඕනම මෝඩයෙක් දන්නවා. ඉවෝ එකක් ජෙම් අටෙන් කරකවන්න බෑ. හරිද? ඉතින් මං මෙතනින් ටොප් අප් කරන එක පට්ටම පාඩුයි. හරිද? මේ වෙලාවේ ටොප් අප් ස්ටෝර් එකක් නැහැ. ඉතින් මට ටොප් අප් කරගන්න. ඉතින් ඒක හින්දායි මං මෙතනින් දැන් මෙහෙම ටොප් අප් එක දෙන්නේ. බලමු අපි සක්සස් වෙයිද කියලා. ඉතින් හෙට වීක්ලි, ඉතින් හෙට වීක්ලි ගිව් අවේ එකට කට්ටිය සෙට් වෙන්න ගැම්මක් අල්ලන්න. ඉතින් වීක්ලි ගිව් අවේ එකට සෙට් වෙලා ඉතින් මේ ආකාරයට අපිට වීක්ලි එක වැටුණා. මේ ආකාරයට අපිට වීක්ලි එක වැටුණා බොයිස්. ඉතින් අපි යන් අනේ ඉවෝ ගන් දෙකක් වගේ ආවොත් කොහොමද බොයිස් ඈ? ඉවෝ ගන් දෙකක් වගේ ආවොත් කොහොමද? ඉතින් බොයිස් මොකද කියන්නේ ඉවෝ ගන් දෙකක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරමු නේද? අපි පොඩි ට්‍රික් එකක් දාලා ඈ කැරක්ටර් කෙනෙක් මාරු කරලා ට්‍රික් එකක් දාලා ඉවෝ එක කරකවමුනේ. ඉතින් මේ වගේ ට්‍රික් ඔයගොල්ලෝ යූස් කරන්න හරිද? ඉවෙන්ට් එකක් කවර් කරද්දි මේ වගේ ට්‍රික් එකක් යූස් කරන්න. ඉතින් වන් ස්පින් නේ. දැන් උන් බලන්න මං වන් ස්පින් ගන්න යන්නේ හරිද? මේ බිල් එකේ දුටු ගැමුණු දුන්න පොතේ තිබ්බ ඒවා නෙවෙයි මෙව්වා හරිද? මේක මේ දේවානම්පියතිස්ස එකේ පොතේ තිබ්බ මේ ට්‍රික් මෙව්වා හරිද? මේ බිල්ලා කරන්නේ දුටු ගැමුණුගේ පොතෙන්නේ. මෙව්වා මේ දේවානම්පියතිස්ස එකේ මේ සෙල්ලම් මන්ත්‍ර නෙවෙයි හරිද? මේ දවස් ටික අර තැඹිලි ගෙඩියෙන් කිරි සීන් එකත් ඒකත් මේ දේවානම්පියතිස්ස එකේ මේ පොතේ තිබ්බ සීන් එකක් තමයි මේ දැන් ඔය මං අර යකාට කියලා දීලා යන්නේ හරිද? ඉතින් ඒ වගේම මේකෙත් බලමු අපි වන් ස්පින් එකෙන් තැඹිලි ගෙඩියේ මේ සොරි මේ ඉවෝ ගන් එකෙන් ගන් එකක් ගන්න. ඉතින් ඔන්න ඔය වගේ ආකාරයට මං කරකවලා ඉතින් මේ මං දෙන්නම් 135 එකක් ඇස් දෙක වහගෙන හරිද? බොයිස් මං ඇස් දෙක වහගෙන දෙන්නේ මොන මගුලක් එයිද දන්නේ මොන මගුලක් කියලා ඔන්න දුන්නා. මං ඇස් දෙක වහන් ඉන්නේ බොයිස්. දෙක වහන් ඉන්නේ. ආවද? ආව අම්මට මොකද්ද ආවේ? කෝබ්‍රා MP40 ඇවිල්ලා නයිස්. කෝබ්‍රා MP40 මේ පැත්තෙන් අපිට වැදිලා තියෙනවා. එල කිරි කෝබ්‍රා MP40 වැදිලා තියෙනවා මේ පැත්තෙන්. ගේම් 73ක් තියෙනවා, 73ක් තියෙනවා. මොකද කරන්නේ? අනේ ගෲප් එක කරවත් තුන නම් කමන්නේ, කමන්නේ. නෑ, 73 කැරකෙව්වා. ඉතින් මං ඒක නම් බලන් ඉන්නේ. ඒකෙන් නම් මෙලොව සසරක් වදින්නේ නෑ කියන්නේ මං දන්නවා. ඉතින් ඒකෙන් වදින්නේ නෑ. ඉතින් 30ක් තියෙනවා. ඉතින් තේ 30ක් කරකවලා දාමු. පස් කණ්ඩ යවුවා. ඉතින් මේ දෙක ආවා. ඉතින් අපි බලමු ගිහිල්ලා. කොබ්‍රා MP40. මේ ඉතින් අපි මේ අලුතෙන් ආපු ගන් එක බොයිස් හරිද?. ඉතින් අලුතෙන් එන ගන් එක, ඉස්සරහට එන ගන් එක ඉමෝට් එක තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ ගන් එකක් තියෙන්නේ පට්ටම වාසි ගන් එකක්. ඉතින් P90 level කරන්න අප් කරන්නත් ඕනේ. P90 level 3 මේ 640 level පහේ කෝ ප්‍රයිම් B40 level එකේ බොයිස්. ඉතින් කෝ ප්‍රයිම් B40 level දෙකට දැම්මා. ඉතින් ලෙවල් දෙකට දාන්න ඉතින් කෑලි ඇති වුණා මට. ඉතින් දෙකට දැම්මා. 10ට දාන්න 380 නෑ, ලෙවල් තුනට දාන්න තුන් කීයක්ද ඔය 387ක් මදි. ඉතින් මේ දැන් ඉතින් මේ ලුක් එකෙන් තමයි තියෙන්නේ බොයිස් ඇන්ඩ් ගර්ල්ස්. ඉතින් ගෝ ප්‍රයිම් B40 වාසි වාසි වාසි. ඉතින් මට පට්ටම සතුටුයි. හරි බොයිස්, ඉතින් අද මෙතනින් වීඩියෝ එක ඉවරයි. ඉතින් කට්ටිය මගේ නම්බර් එකට මැසේජ් එකක් දාලා සෙට් වෙන්න හෙට ගෲප් එකට. ඉතින් මං හෙට ගෲප් එකට මං මැසේජ් එක දානවා, හෙට 8යි ගන්නට දානවා මං මැසේජ් එක මේ වෙලාවට YouTube membership එකේ ගෲප් එකේ තියෙනවා කියලා. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. බයි බයි. මෙච්චර කල් මේ හිටියට thank you. Subscribe කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. මාත් එක්ක ඉන්න උන්ට මං සලකනවා ඇති වෙන්න. එච්චර එහෙනම් අපි යනවා. බයි බයි.